හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? අද පැළ ඕඩර් එකක් යවන හැටි පෙන්නන්න තමයි මම අද ආවේ. මේ පැළ ඕඩර්ස් ටික යන්නේ මාතලේටයි ගාල්ලටයි කළුබෝවිලටයි. පැළ ඕඩර් එකක් හදන ගමන් තමයි මම මේ ඉන්නේ. අද මම මේ පෙන්නන්නේ කොහොමද මම පැළ ආරක්ෂිතව ඔයාලට එවන්නේ කියලා. මෙන්න මෙහෙම තමයි මම පැළ ඔයාලගේ අතට එවන්නේ. ඔයාලට ඒක නිසා බය නැතුව මට ඕඩර් එකක් බාර දෙන්න. මෙහෙම හදපු පැළ ටික මම මෙන්න මේ විදිහට තමයි පෙට්ටියට දාලා ආරක්ෂිතව ගැට ගහලා මේ කොහොමත් යන්නේ නෑ නේ. පේනව නේද? හෙල්ලුවත් හෙලවෙන්නේ නෑ. ඔන්න ඔය විදිහට තමයි මම ඔයාලගේ අතට පැළ ටික එවන්නේ. පේනව නේද? ඒක නිසා ඔයාලට පැළ ඕඩර්ස් බාර දෙන්න පුළුවන් මට. මගේ අනිත් අලුත් වීඩියෝ එකකින් එනකන් අදට ගිහින් එන්නම් යාළුවනේ..